සුබ දවසක් කියලා පිළිගන්නවා ටෙක් විද්‍යා YouTube channel එකට. ඉතින් ඔයාලට අපි වීඩියෝ එක මම කියලා යන්නේ කොහොමද Gmail account එක අපිට සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඔයාලට මේ වැඩේ ලේසියෙන්ම කරන්න පුළුවන්. මේ වීඩියෝ බලනවා නම් අන්තිම වෙනකම් බලන්න, ස්කිප් කරන්න එපා කියලා මතක් කරනවා. වීඩියෝ හොඳ වෙන වීඩියෝ එක ලයික් එක කමෙන්ට් එක දාන්න කියලා මතක් කරනවා. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න තව මතක කරන්න එපා. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයාලට මං කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ලින්ක් එක ක්ලික් කරපුවම මෙන්න මේ වගේ තැනක් ඔයාලා එයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ ස්ටාර්ට් කියලා එකක් තියෙනවා. මගේ නම් මෙතන රීස්ටාර්ට් කියලා තියෙනවා. ඔයාලා ස්ටාර්ට් කියලා නැත්තේ ඔයා මෙතන ස්ටාර්ට් කියන එක දෙන්න. දුන්නායින් පස්සේ මෙන්න මේ වගේ එකක් එයි. එතන මේ නම් කියවන්න ඕනේ නෑ. ඊට පස්සේ ඔයාලට යන්න තියෙන්නේ මෙතන මේ වගේ තියෙනවා. මෙතන මේ රෙජිස්ටර් නිව් ඇකවුන්ට් කියලා එකක් තියෙනවා. බලන්න මෙතන රෙජිස්ටර් නිව් ඇකවුන්ට් කියලා එකක්. අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඊමේල් එකක් හදන්න ඕන, ඩීටේල්ස් ටික දීලා තියෙනවා. මෙන්න මේ වගේ ඩීටේල්ස් ටිකක් දීලා තියෙනවා. ඔයාලට තියෙන මේ ඩීටේල්ස් ටික ඇඩ් කරලා Gmail account එක හදන්න විතරයි. ඒකට ඔයාලා මුලින්ම කරන්නේ ඔයාලා Gmail app එකට යන්න ඕනේ. Gmail app එකට ගිහිල්ලා ඔයාලට මෙතන ප්‍රොෆයිල් අයිකන් එකක් තියෙනවා ඔයාලට බලන්න. ඔන්න ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලා මෙතන බලන්න පුළුවන් පල්ලෙහාට ආවම ඇඩ් another account කියලා තියෙනවා. මේ ක්ලික් කරන්න. ඉතින් මෙතන Google කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා පැටර්න් එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මෙන්න බලන්න පුළුවන් මෙතන create account කියලා තියෙනවා. අන්න create account කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මේකට first name එක තියෙනවානේ. ඒ first name එක තමයි අතින් දීලා තියෙන්නේ. ඒ දීලා තියෙන එකම කොපි කරන් දෙන්න ඕනේ මෙතනට අනිවාර්යයෙන්. බෙනී කියලා තියෙන මම මේක මෙන්න ඒක එතනින් කොපි කරන් අතනින් ඉතින් පේස්ට් කරා. ඊට මෙතන ඔයාලා කැමති බර්ත්ඩේ එක නම් ඕනෑ දුන්නා කමක් නෑ. කැමති එකක් දෙන්න. 18 වැඩි වෙච්ච එකක් දෙන්න. ඊට පස්සේ මෙතන create your Gmail address එකක් තියෙනවා. මෙතනට මේක ක්ලික් කරලා ඔයාලා මෙතන තියෙන මේ email කියන එක. අන්න මෙතන මේ දීලා තියෙන email එක තමයි එතනට දෙන්න ඕන. මම කොපි කරන් ගිහින් මෙතන පේස්ට් කරනවා. ඊට පස්සේ මෙතන next කියන එක දෙනවා. පාස්වර්ඩ් එකත් ඔයාලා එන්න ඔය කරන්න. එතන දීලා තියෙන පාස්වර්ඩ් එක දෙන්න ඕනේ. ඒක අරන් ගියන් එතන පේස්ට් කරලා next කරන් දෙන්න. මට Gmail account එක හදන්න බැහැ. මේ මගේ account එකේ Gmail limit වෙලා තියෙන්නේ. ඒ නිසා මට හදන්න බැහැ. ඔයාලා කොයි වෙලාවකවත් ෆෝන් නම්බර් වෙරිෆයි ආවොත් ෆෝන් නම්බර් වෙරිෆයි කරන්න බැහැ. වෙන ෆෝන් එකකින් try කරලා බලන්න. ඒ ටික ඔයාලා දන්නවනේ. ඊට පස්සේ ඔයාලා ඒ ඔක්කොම හදලා ඉවර ඩන් කියන එක දෙන්නේ. ඩන් කියන එක දෙන්න. ඊට පස්සේ ඒ කට්ටිය ඔයාලා රිකවරි ඊමේල් ඇඩ්‍රස් එකක් දෙනවා. රිකවරි ඊමේල් ඇඩ්‍රස් එක ලින්ක් කරන්න ඔයාලා සෙටින් එකට යන්න. ඔය සෙටින් ඇප් එකට ගිහිල්ලා මෙතන Google කියලා තියෙනවනේ. Google එක ක්ලික් කරන්න. මම මේ මගේ වෙන ඇකවුන්ට් එක එකක් පෙන්නන්න ඔයාලට. මෙතන මේ Google account කියලා තියෙනවා බලන්න පුළුවන්. මම මේ Google account කියලා තියෙනවා. Google account කියන එක දෙන්න. Google account දුන්න ගමන් මෙතන මේ security and sign in කියලා තියෙනවා. අර බලන්න පුළුවන් මෙතන security and sign in කියලා තියෙනවා. ඔයාලා කොහොමද දන්නේ ඇක්ටිව් ෆෝන් එක කියලා තියෙනවා. Security and sign in දීලා මෙන්න මෙතන තියෙන මේ recovery email කියලා. recovery email එක දීලා ඔයාලා මෙතන මම පේනවා ඇති add recovery email කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා ඔයාලා ඒ කට්ටිය දෙන email එක කොපි කරගෙන මෙතන පේස්ට් කරන්න. දැන් මෙතන සේව් කියලා එකක් තියෙනවා. ඒ සේව් කියන එක දීලා වෙරිෆයි කරන්න. ඒක කැන්සල් කරාම හරි. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඊට පස්සේ ඔයා ඩන් කියන එක දුන්නා ගමන් ඔයාලා මේ ඇමවුන්ට් එක ඔයාලට ලැබෙනවා. ඔයාලා මේ වැඩේ හරියට කරොත් ඔයාලට ඇමවුන්ට් එක ලැබෙනවා. මොකක් හරි වැරැද්දක් තිබ්බොත් කියන්න. මොකක් හරි දැනගන්න තියෙනවා නම් මම WhatsApp number එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා ඒකෙන් මාව කන්ටැක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ. විත්ඩ්‍රෝ කරගන්න ඕන නම් මෙන්න මෙතන බැලන්ස් කියලා තියෙනවා. බැලන්ස් කියන එක ක්ලික් කරලා මෙතන පේ අවුට් කියලා තියෙන්නේ. මේ පේ අවුට් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලා මෙතන මේ on for coins, Litecoin, Bitcoin, Dogecoin හැම එකම තියෙනවා. මම නම් මෙතන රෙකමන්ඩ් කරන්නේ Litecoin එකෙන් ඔයා විත්ඩ්‍රෝ කරගත්තොත් හොඳයි. Litecoin එක ක්ලික් කරලා මිනිමම් ඔයාලට මේ තියෙනවා. ඊට පස්සේ ඇඩ්‍රස් එක දුන්න ගමන් හරි. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ Binance account එකට හරි Bitget wallet එකට හරි මොකක් හරි wallet එකකට දාගන්න පුළුවන්. එහෙනම් ඔච්චර තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඔයාලට මොනවා හරි දැනගන්න තියෙනවා මගේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔය නම්බරේ දාන්නම්. ඔයාලා මාව කන්ටැක්ට් කරගන්න. අද මං වීඩියෝ එක සමු කරනවා. හැමෝටම ජය වේවා.